Welcome to ExLearners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා තින්නේ. අද මම පෙන්නන්න යන්නේ කොහොමද QuickBooks Online system එකේ කස්ටමර් කෙනෙක් හදන්නේ කියලා. ඊට කලින් කියන්න ඕන ඔයගොල්ලන් මගේ කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් QuickBooks Online සම්බන්ධ ගිහින් බලන්න. මොකද QuickBooks සම්බන්ධව ගොඩක් වැදගත් දේවල් මේ වීඩියෝස් වල මම කියලා දීලා තියෙනවා. කස්ටමර් කෙනෙක් හදන්න නම් ඉස්සලාම QuickBooks system එකට log වෙලා වම් පැත්තේ තියෙන menu එකේ මේ customers and lead කියන menu එකේ මේ customers කියන tab එක අපි click කරන්න ඕන. එතකොට අපි මෙන්න මේ විදිහ window එකකට එනවා. ඊට අමතරව මේ window එකට එන්න තවත් විදිහක් තියෙනවා. මේ වම් පැත්තේ උඩ තියෙන new කියන button එකේ මේ යටම තියෙන add customers කියලා. ඒක click කරත් මේ window එකටම එනවා. හරි. මෙතන පොඩි details වගේක් තියෙනවා. පහුගිය අවුරුද්දක් තිස්සේ customers ලට දාපු estimates තියෙනවා නම් ඒව පෙන්නනවා. ඒ වගේම unbilled activity මොනවා හරි bill කරලා නැති activities තියෙනවා ඒවා පෙන්නනවා. overdue invoices පෙන්නනවා. open invoices පෙන්නනවා. ඒ වගේම කොච්චරක් ගෙවලා තියෙනවද කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම මේකේ යටින් තියෙන table එකක් දැනට ඉන්න customers ලගේ list එකක් තමයි මේ තියෙන table එකේ පෙන්නන්නේ. හරි customer කෙනෙක් අලුතෙන් හදනවා නම් දකුණු පැත්තේ තියෙන new customer කියලා button එකක්. අපි මේ button එක click කරලා යන්න ඕන customer කෙනෙක් හදන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් එනවා. මේකේ මුලින්ම අහනවා name and contact කියලා section එකක් තියෙනවා. ඒ කියන්නේ customer ගේ නම සහ contact number දේවල් තමයි මෙතෙන්දී අහන්නේ. මෙතන මේ title කියන්නේ Mr. Mrs. කියන එක අපිට දාන්න පුළුවන්. Mr. කියලා දෙන්න. ඊට පස්සේ first name, middle name, last name අහනවා. මම Henry Silva කියලා දෙන්න. ඊට පස්සේ customer display name Mr. Henry Silva කියලා වැටලා දෙනවා. අපිට මේක වෙනස් කරන්න පුළුවන් ඕනනම් එහෙම නැත්නම් මෙහෙම තියනවා නම් මෙහෙම තියන්න පුළුවන්. මම මේක Henry Silva කියලා දාන්නම්. මේ කස්ටමර්ස් මොකක් හරි කම්පැනි එකක නම් අපිට කම්පැනි නේම් එක මෙතන දාන්න පුළුවන්. එහෙම නැත්නම් කස්ටමර්ගේ ඩිස්ප්ලේ නේම් එකට කම්පැනි නේම් දාන්න ඕන නම් ඒකත් අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ මේ ඊමේල්, ෆෝන් නම්බර්, මොබයිල් නම්බර් මේවා දෙන්න ඕන. මම මේ විදිහට මේවා ෆිල් කරන්නම්. name and contact ඒ විදිහටම අපි ෆිල් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ සෙක්ෂන් එකේ තියෙන්නේ එයාගේ ඇඩ්‍රස් එක දෙන්න. මම මේ විදිහට ඩීටේල්ස් ටිකක් දෙන්නම්. ඊළඟට shipping address එක මොකක්ද කියලා අපිට ඒක මේ කස්ටමර්ගේ ඇඩ්‍රස් එක වෙනයි. ඒ වගේම එයාට බඩු යන්න ඕන වෙනම තැනක් නම් අපිට මේ shipping address එක වෙන එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකම නම් මේ same as billing address කෙනෙක් click කරන්න පුළුවන්. අපි මේක untick කරොත් අපිට එයාගේ බඩු යවන්න ඕන තැන ඉන්න address එක මෙතන දෙන්න පුළුවන්. මම මේක same as billing address කියලා දෙනවා. ඊට පස්සේ customer මොන හරි note එකක් අපිට දාන්න ඕන නම් මෙතන දාන්න පුළුවන්. attachment එකක් තියෙනවා ඒක attach කරන්න පුළුවන්. ඊළඟට කොහොමද ඒ customer අපිට payment කරන්නේ? cash ද, check ද, credit card ද, direct debit ද? customer අපිට cash කියනවා නම් cash කියලා දාන්න පුළුවන්. check වලින් දෙනවා නම් check කියලා දාන්න පුළුවන්. credit card වලින් pay කරනවා නම් credit card කියලා දාන්න පුළුවන්. direct debit කියන්නේ අපේ account එකට කෙලින්ම මෙයා transfer කරනවා නම් අපිට මේ මෙතෙන්ට එක දාන්න පුළුවන්. මම මෙතෙන්දී check කියලා දෙන්නම්. ඊට පස්සේ terms අහනවා. ඒ කියන්නේ customer ට අපි credit period එකක් දෙනවද? customer ට අපි බඩු දීලා තියෙන ණයට නම් කොච්චර කාලෙකින් ඒ customer ණය ගෙවන්න ඕනද කියන එක මෙතනින් දෙන්න පුළුවන්. අපිට එයාට බඩු ටික යවපුවම නම් එයාගේ අපිට ගෙවන්නේ D1 receipt කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් දවස් 15කින් නම් එයා අපිට payment එක කරන්නේ net 15 days කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් net 30 60 ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ sales form delivery option. sales form delivery option කියලා කියන්නේ අපි එයාට invoice එකක් යවනවා නම් ඒ invoice එක කොහොමද එයාට ලැබෙන්න ඕනේ? සමහරට email එකකින් යවන්න පුළුවන්. එහෙම නැත්නම් physical print කරලා යවන්න පුළුවන්. ඒක email එකකින් යවනවා නම් ඒකට යන message එක මොකක්ද? ඒ දේවල් මෙතන select කරන්න පුළුවන්. මෙතන use company default කියන්නේ දෙවෙනි වීඩියෝ එක බලුවා නම් ඒකේදී අපි මේ customers ලට එහෙම mail එකක් යවනවා නම් default mail එකක් අපි හදලා තියෙනවා. use company default කියන එක select කරොත් ඒ mail එකකින් අපිට යවන්න පුළුවන්. එහෙම නැත්නම් print later කියලා දෙන්න පුළුවන්. print later කියන්නේ පස්සේ print කරන එක. send later කියන්නේ අපි පස්සේ invoice එක යවනවා. මේ එකක්වත් නෙවෙයි none කියලා දෙන්නත් පුළුවන්. language එක අපි මෙතන දෙන්න ඕන. අපි මෙතෙන්දී English කියලා දෙමු. ඊට පස්සේ additional info කියලා section එකක් තියෙනවා. ඒකෙදී එයාගේ ඉස්සෙල්ලාම sales tax registration කියලා. sales tax registration කියලා කියන්නේ ලංකාවේ නම් ගොඩක් ලට VAT registration number. ඒ විදිහ tax වලට register වෙලා තියෙන number එක අපිට මෙතන දෙන්න පුළුවන්. මම මේව number එකක් දෙන්නම් නිකන්. ඊට පස්සේ අහනවා opening balance. මේ customer ගේ මොන හරි balance එකක් තියෙනවා නම් අපිට මෙතන දෙන්න පුළුවන්. මම මෙතන 20,000 කියලා දෙන්නම්. අපි මේ system එකට data enter කරනකොට ඒ customer already අපි ඉන්න customer කෙනෙක් නම් එයාගේ 20000ක් අපිට එන්න තියෙනවා නම් අපිට ඒ balance එක 20000යි කියලා දාන්න පුළුවන්. date එකක් දාන්න පුළුවන්. කවද වෙද්දිද මේ balance එක කියන්නේ කියලා මම දෙන්නම් 1st of June කියලා. හරි. මේ details ටික තමයි customer කෙනෙක් හදනකොට මූලිකව දෙන්න තියෙන්නේ. අපිට details ටික මේ විදිහට දීලා මෙතන save කියන button එක click කරන්න පුළුවන්. එතකොට customer create වෙනවා. හරි. අපි බලමු මේ customer list එකේ ගිහිල්ලා ඒ customer create වෙලා තියෙනවද කියලා. අපි හැදුවේ Henry Silva කියලා customer කෙනෙක්. දැන් ඔයගලන්ට පේන ඇති මේ customer list එකේ මේ Henry Silva කියන customer create වෙලා තියෙනවා. ඒ විදිහට තමයි customer කෙනෙක් QuickBooks online system එකේ හදන්නේ. ඊට පස්සේ මේ table එක ගත්තාම මෙතන මේ action කියලා column එකක් තියෙනවා. මේ column එකේ මෙතන තියෙනවා buttons කීපයක්. අපි මොනවද කියලා බලමු. එකක් receive payment.
අපිට මේ කස්ටමර්ගෙන් පේමන්ට් එකක් හම්බ වෙනවා නම් මේ රිසීව් පේමන්ට් කියන එක ක්ලික් කරලා ඒ පේමන්ට් එක දාන්න පුළුවන්. අපි මේ තියෙන arrow එක ක්ලික් කරපුවාම මෙතන උඩින්ම තියෙන send reminder. send reminder කියන්නේ කස්ටමර්ට අපිට රිමයින්ඩර් එකක් යවන්න පුළුවන්. ඒ කස්ටමර් අපිට මෙන්න මේ බිල් වලට මෙච්චර ප්‍රමාණයක් වගේ වන්න තියෙන කියලා රිමයින්ඩර් එකක් යවන්න පුළුවන්. create statement කියන්නේ මේ කස්ටමර්ගේ transaction detail එකක් ගන්න පුළුවන් මේ create statement කියන එකෙන්. ඊට පස්සේ create invoice. ඒ කස්ටමර්ට invoice එකක් දානවා අපිට මෙතනින් ගිහිල්ලා දාන්න පුළුවන්. ඒ වගේම ඊළඟට තියෙනවා create sales receipt. අපිට ඒ කස්ටමර් sales receipt එකකුත් මෙතනින් දාන්න පුළුවන්. sales receipt කියන්නේ මොනවද කියලා මම ඔයගොල්ලන්ට පස්සේ කියලා දෙන්නම්. ඔයගොල්ලන් desktop version එකේ video series බලනවා නම් ඔයගොල්ලන් දන්නවා මොකක්ද sales receipt කියන්නේ කියලා. ඒ වගේම estimate එකක් ඒ කස්ටමර් ඉල්ලුවොත් අපිට ඒකත් මෙතනින් create කරන්න පුළුවන්. අපි බලමු මේ කස්ටමර් කෙනෙක් මොන හරි detail එකක් අපිට edit කරන්න ඕන නම් කොහොමද කරන්න කියලා. අපිට එහෙම edit කරන්න අවශ්‍ය නම් අපි මේ කස්ටමර් history එකට ගිහිල්ලා මේ කස්ටමර් name එක උඩ අපි click කරපුවාම මේ විදිහට ඒ කස්ටමර් view වෙනවා. කස්ටමර්ගේ details ටික view වෙනවා. අපිට මෙතන ගිහිල්ලා මේ කස්ටමර් ඉස්සරහින් තියෙන මෙතන මේ edit කියලා බටන් එකක්. අපිට edit කියන එක click කරලා අපි දාපු මේ විස්තර වල මොනවා හරි වෙනස්කමක් තියෙනවා නම් ඒවා වෙනස්කම් කරලා අපිට මෙතන save කරන්න පුළුවන්. ඒ වගේම කස්ටමර් inactive කරනවා නම් මෙතන මේ edit කියන බටන් එක ළඟ තියෙන තව arrow එකක්. ඒ arrow එක click කරලා make inactive කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරලා මෙයා inactive කරන්නත් පුළුවන්. කස්ටමර් කෙනෙක් සම්බන්ධව මූලිකව අපිට කතා කරන්න තියෙන මේ දේවල් තමයි ඔයගොල්ලන් ඉගෙන ගත්ත කොහොමද කස්ටමර් කෙනෙක් හදන්නේ කියලා. මම හිතනවා මේක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මේ සම්බන්ධ මොන හරි අමතරව දැනගන්න ඕන නම් කමෙන්ට් එකේ දාන්න. ඒ වගේම හැමදාම කියන වගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න අපේ channel එකට. ඒ වගේම අනිත් අයටත් බලන්න මේක share කරන්න. තවත් page වැඩගත් වීඩියෝ එකක් අරගෙන මම ආයෙත් ඔයගොල්ලෝ හම්බෙන්න එන්න. සුබ දවසක් හැමෝටම.